හරි. හරිද? යාළුවනේ හොඳට හිතා ගන්න මෙන්න මෙහෙම ඇතුලෙන් ඇතුළ 80 තියෙන්න ඕන. මෙන්න මේ විදිහට. මේ මිලි 5ක් මේ පැත්තේ චුට්ටක් වැඩි තියෙනවා මේකේ. ඒක එච්චර හිතන්න එපා. මේ පැත්තට බලමුකෝ. ඒකට 86ටම තියෙනවා. මුළු පළක් බලනවා යාළුවනේ මෙන්න එහෙම. ඒක අනිවාර්යෙන් ඒ ගානම තිය යුතුමයි. බලන්න මෙතන තියෙනවා මිලි වලින් ගත්තොත් එහෙම 1120ක් තියෙනවා. එතකොට මේ පැත්තත් බලමු. 1120යි. හොඳටම තියෙනවා. මේ මිලි පහ මේ පැත්තේ මිලි පහ එක එච්චර හිතන්න එපා. මිලි පහ අවුලක් නෑ. ඒක මේ පාස් කරන පහකුත් නෑ තුනයි තියෙන්නේ. තව දෙයක් තමයි මුළු වට්ටම අනිවාර්යයෙන් මෙහෙම තියලා බලනවා. ඒ බැලුවාම මේක තිය යුතුමයි මේ විදිහට. පොල් තෙල් කාලා. ඔහොම තිය යුතුමයි. හතර පැත්තම බලනවා. ඔන්න ඔච්චරයි එන්නේ යාළුවනේ. ඔය ටික ඉතින් හරියට කරගන්නයි තියෙන්නේ. නේ? මේ ජැක් ගහ තියෙන්නේ මේ ටික තමයි එන්නේ. එක පැත්තකට තියෙනවා ඇන දෙකක් ගහන පැත්තක්. ඒකේ යටට තියෙන දෙකක් ඒ දෙක ගහන්න ඕන මෙන්න මේ වගේ. ඒ තියෙන ආ අකුණ මේ අකුණ තියෙනවා. නෑ මේ මේකට විතරයිනේ දෙක තියෙන්නේ. ඔව්. එතන නේ මෙතනක් තියෙනවා. අර ඩ්‍රොයින් එකේ තිබ්බේ තුන. නෑ. මෙතන තියෙන උඩ තුන තියෙන මෙතන තියෙනවා. බලන්න ඩ්‍රොයින් එකේ. මේ නවත්තන්න. නෑ. ඔව්.